සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද අපි බලන්න යන්නේ ටීම් ගාන්ට් පාවිච්චි කරලා කොහොමද ගාන්ට් chart එක හදාගන්නේ කියලා. ලේසියෙන්ම. ඉතින් ඔයාලට පල්ලෙහා description එකෙන් ඔයාලට ගන්න පුළුවන් teamgantt.com කියන එකේ link එක. ඉතින් ඔයාලට මේ site එකට ආවම මෙතන උඩින් බලන්න try now කියන එක. ඊට පස්සේ ඔයාගේ details add කරලා ඔයාලට මේක login වෙන්න පුළුවන්. ඊට පස්සේ next දීලා ඔයාට කැමති පාස්වර්ඩ් එකක් දීලා ප්‍රොජෙක්ට් එක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ස්ක්‍රීන් එක බලන්න පුළුවන්. මෙතනදී අපිට ප්‍රොජෙක්ට් එකට නේම් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට chat gpt පාවිච්චි කරලා මේකට අදාළ ටාස්ක් ලේසියෙන්ම ගන්න පුළුවන්. ඔයාලට මේක චෙක් කරලා බලන්න. ඉතින් මෙතන start in date එක ඒ වගේම ඕනේ සතිය දවස් ටික ඇඩ් කරලා මෙතන ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ලේසියෙන්ම chat gpt එකේ අදාළ data ටික මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට අදාළ ටාස්ක් ටික මෙන්න මේ විදිහට copy and paste කරලා ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඊතුරු ටාස්ක් ටිකත් ඇඩ් කරගන්නවා. ඉතින් මේ විදිහට ටාස්ක් ටික ඇඩ් කරගත්ත පස්සේ ඔයාලට තියෙන්නේ ඩේට් ටික ඇඩ් කරගන්න. ඒ කියන්නේ ඔය ප්‍රොජෙක්ට් එකේ මේ අදාළ ටාස්ක් ටික ස්ටාර්ට් කරන ඩේට් එක වගේම එන්ඩ් කරන ඩේට් එක ඔයාලට ඉතින් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් අදාළ දිනය. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඇඩ් කරගන්න පුළුවන් ස්ටාර්ටින් පොයින්ට් එක සහ එන්ඩින් පොයින්ට් එක. ඊට පස්සේ අදාළ මේකේ කලර් එක මෙන්න මේ විදිහට මාර්ක් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහටම ඊතුරු ටාස්ක් වලට අදාළ ඩේට් ටිකත් ඇඩ් කරගෙන යනවා.
ඊට පස්සේ ඔයාලට මේක zoom in zoom out කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒක day by or week විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන share කියන එක ඔයාලට අපේ අදාළ Gantt chart එක PDF එකක් විදිහට export කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන export setting වල ඔයාලට කැමති add කරන්න වගේම කැමති නැතිව අයින් කරගෙන ඔයාලට බලන්න පුළුවන්. මෙතන advanced option හදාගන්න පුළුවන්. ඉතින් මෙතන free trial එකේදී අවස්ථා 3යි දෙන්නේ ඔයාලට free download කරන්න PDF. මේ විදිහට PDF එක load වෙනවා. ඊට පස්සේ උඩින් තියෙන download mark එක පාවිච්චි කරලා download කරන්න පුළුවන් ඔයාලට PDF එක. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් අපි ආයෙත් මේ වගේ වැදගත් වීඩියෝ එකකදී හම්බ වෙමු.